අයිබෝවන් Aperasa YouTube channel එක හැමදාමත් නරඹන ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මාත් එක්ක එකතු වෙලා ඔයාලට පුළුවන් හදාගන්න බිම්මල් ක්‍රිස්පි. එහෙම නැත්නම් බැටර් කරලා තමයි බිම්මල් එක බදින්න යන්නේ. එතකොට මේක කර ගාලා රසට හැපෙන්න කන්න පුළුවන් KFC chicken වගේම රසට හදාගන්න විදිය තමයි අද වීඩියෝෙන් කියලා දෙන්න යන්නේ. ඉතින් බලමු දැන් කොහොමද අපේ බිම්මල් ටික හදාගන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මම බිම්මල් වෙළඳ පොලෙන් මිලදී ගත්තා. ඒවා හොඳට සෝදලා වතුර මල අරගෙන හොඳට මිරිකුවා මම. මල පොඩි වෙන්නේ නැති වෙන පරිස්සමින් මිරිකලා සත්තු ඉන්නවද බලලා තෝරලා සෝදලා වතුරේ වැඩි වෙලාවක් දාන්නේ නැතුව ඒ වතුරට දාපු ගමන්ම සෝදලා අතේ මිරිකන්න ඕනේ. මිරිකලා ගත්ත හතු ටික තමයි මේ තියෙන්නේ. වතුරත් එක්ක ගත්තොත් මේකට අපි දාන ද්‍රව්‍ය අල්ලන්නේ නැහැ. ඒ නිසා වතුර හොඳට අතින් මිරිකලා අයින් කරලා බිම්මල විතරක් මේ විදියට ගන්න. ඊට පස්සේ තවත් මම අරගෙන තියෙනවා මෙතන කෝන් ෆ්ලවර්. එහෙම නැත්නම් බඩඉරඟු පිටි. ග්‍රෑම් 100ක් වගේ. ඒ වගේම ලුණු කුඩු, මිරිස් කුඩු ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම බිත්තරයක්. ඊළඟට බලමු කොහොමද හදාගන්නේ කියලා. ඉස්සල්ලාම කරන්න ඕනි මම සෝදලා වතුර අයින් කරගත්ත හතු ටික සමාන කැබලි වලට මේ විදිහට ඉරා ගන්න ඕනේ. ඒකට අතින් ලේසියෙන්ම බිම්මල් ඉරා ගන්න පුළුවන්. මේ අතරතුර චූටි බිම්මල් තියෙන්න පුළුවන්. පොඩිවට පිපිච්ච ලපටි බිම්මල් ඒවා ඉරන්න ඕනේ නැහැ. ඒවා ඒ විදිහටම දාන්න. ලොකුවට තියෙන ඒවා දෙකට තුනට ඉරා ගන්න. මෙන්න මේ වගේ පොඩි පොහොට්ටු වගේ තියෙන ඒවා ඉරන්න එපා. ඒවා ඒ විදිහට දාලා ලොකු ටික ඉරලා ඔක්කොම ටික භාජනයකට දා ගන්න ඕනේ. ඊට පස්සේ අපි ඉරාගත්ත බිම්මල් එකට මේ විදිහට බිත්තරේ මං කලින් ලෑස්ති කරගත්ත බිත්තරේ කඩලා දාගන්නවා. දාගෙන ඊට පස්සේ තව දාගන්නවා ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට රස පදමට ලුණු කුඩු තේ හැන්දක් වගේ මම දාගන්නවා. ඊළඟට මිරිස් කුඩු ඔයාලා සරකන හැටියට දාගන්න පුළුවන්. මිරිස් කුඩු තේ හැඳි එකමාරක් විතර දාගත්තට ප්‍රශ්නයක් නැහැ. දාගෙන මේ විදිහට බිත්තරයත් ලුණු කුඩු සහ මිරිස් කුඩු මේ තුන එකට කලවම් කරගන්න. මල පොඩි වෙන්නේ නැති වෙන්න එහෙඩ මෙහෙඩ කරලා මේක හොඳට කලවම් කරගන්න. ඔන්නම් මේක ඉතින් ඊට පස්සේ විනාඩි 5ක් විතර සීසන් වෙන්න තියන්නත් පුළුවන්. එහෙම තියලා දැන් අර සීසන් වෙන්න තිබ්බනේ විනාඩි 5ක්. ඊට පස්සේ මම කරන්නේ අර ගත්ත කෝන් පිටි නැත්තම් බඩඉරඟු පිටි ග්‍රෑම් 100 මේකට දාලා මේ විදිහට කලවම් කරගන්නවා. දැන් අර බිත්තර දාලා තියෙන හින්දා පහසුවෙන් මේක බැටර් එකක් විදිහට හැදෙනවා. මෙතනම ආයේ බැටර් එකක් වෙනම හදලා ඒකේ ඔබලා ගන්න අවශ්‍ය නැහැ. මේක උඩින් මේ පවුඩර් වගේ දාලා මේක හොඳට මිශ්‍ර කරගන්න තියෙන්නේ කෑලි වලට. මේකට පාන් පිටි පාවිච්චි කරන්න එපා. එතකොට මේ ක්‍රිස්පි ගතිය එන්නේ නැහැ. වෙළඳ පොලේ ඔයාලට පහසුවෙන්ම මිලදී ගන්න පුළුවන් කෝන් පිටි. එහෙම නැත්නම් බඩඉරඟු පිටි. එච්චර මිලක් වෙන්නේ නැහැ. මේ විදිහට කලවම් කරලා ඊට පස්සේ මේක බැද ගන්න විදිය තමයි මම ඔයාලට පෙන්වන්න හදන්නේ. මේ විදිහට තෙල් තාච්චියක් ලිපේ තියලා මේ ටික බැද ගන්න සාමාන්‍යයෙන් තෙල් බෝතල් භාගයක් වගේ සෑහෙනවා. අරගෙන ඒක රත් වෙනකන් ඉන්න ඕනේ. තෙල් රත් වෙගෙන එනකොට අපි අර කලින් මිශ්‍ර කරගත්ත බිම්මල් ටික තමයි මේ තියෙන්නේ. මේකෙන් එක වෙනම දාගන්න. ඒ කියන්නේ ඔක්කොම එකවර දැම්මොත් එහෙම මේ ටික ඔක්කොම එකට ඇලෙනවා. ඒ හින්දා එක දාගන්න. ඒක චුට්ටක් බැදෙනකන් ඉඳලා අනිත් කෑල්ල දාගන්න. අර ක්‍රිස්පි බදිනවා වගේම ඔයාලට ඒ රසටම හදාගන්න පුළුවන්. මං කියන විදිහට මේ විදිහට බැදගත්තම මද ගින්නේ බැදගන්න. මේක ගොඩාක් ගින්දර වැඩි කරගන්න ඕනේ නැහැ. සාමාන්‍ය ගින්දර මට්ටමක මේ විදිහට විනාඩි 5-6ක් යනකොට මේක
රන්වන් පාටට බැදෙනවා. මේක විනාඩි 2ක් විතර මේ විදිහට තියලා ඊට පස්සේ මේ විදිහට කලවම් කරන්න. දාපු ගමන් කලවම් කරන්න යන්න එපා. චුට්ටක් කෑලිවල අර අපි දාපු මිශ්‍රණය අල්ලනකන් ඉඳලා මේ විදිහට එහාට මෙහාට කරලා බැද ගන්න තමයි තියෙන්නේ. දැන් මගේ බිම්මල් ටික මම කලවම් කරලා හොඳට බැදගත්තා. මෙන්න මේ වගේ ක්‍රිස්පි ගතියට බ්‍රවුන් පාටට වුණාම මම බිම්මල් ටික මේ වගේ ස්ට්‍රේනර් එකට දාගන්නවා. බලන්න. මේ තියෙන්නේ මම බැදගත්ත බිම්මල්. බලන්න හොඳට පිපිලා ක්‍රිස්පි ගතියට තියෙනවා මේක. ඉතින් රසට චූටි ළමයි ආරාධිත අමුත් එක්ක ඔයාලා ගෙදරට එන වෙලාවක විශේෂ කෑමක් විදිහට මේක හදලා දෙන්න පුළුවන්. මෂ්රූම් පහසුවෙන් හොයාගන්න පුළුවන් වෙළඳපොලේ. ඒ වගේම ඉතා සුළු ද්‍රව්‍ය ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙන්නේ මේ විදිහට හතු බෙද ගන්න. ඉතින් අදත් අපේ රස YouTube channel එක ඔයාලා රැඳී ඉඳලා රසවත් කෑමක් හදන විදිය බලාගත්තා. ඒ වගේම තවත් රසවත් කෑම බලන්න අපේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මං හදන කෑම වර්ග හැමදාම ඔයාලට බලන්න පුළුවන්. අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම අපේ රස YouTube channel එකේ පහතින් නැති bell icon එක click කරන්න. ඒ ගමන්ම ඔයාලට පුළුවන් වෙනවා මන් දාන හැම වීඩියෝ එකක්ම ඔයාලගේ ෆෝන් එකෙන් එහෙම නැත්නම් කම්පියුටරෙන් බලා ගන්න පහසුවෙන්ම. ඉතින් ඉදිරියටත් අපිත් එක්ක රැඳිලා ඉන්න කියන ආරාධනය කරලා ගමන් ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා ඔක්කොටම සුබ දවසක්. ආයිබෝවන්.